එකන SNG Plus YouTube channel එකත් එක්කයි. ඉතින් ඔන්න අතත් අරගෙන ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ. ඉතින් මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ TikTok වීඩියෝ හදන්න පුළුවන් app එකක් ගැන. ඉතින් මේකේ නම තමයි Super Studio. ඉතින් ඔයාලට මේ විදියට ඔයාලට බලා ගන්න මේ app එක මේක Play Store හරහා ලේසියෙන් download කරගන්න පුළුවන්. මම ඔයාලට මේ වීඩියෝ එක අවසානයේ ඔයාලට පෙන්නන්න මේ app එක කොහොමද download කරගන්නේ කියලා. ඉතින් මම මේ විදියට මේ Super Studio app එක open කරගන්න මේ විදියට. ඉතින් ඔයාලට බලන්න HD and no watermark කියලා වැටෙනවා මෙතන. ඉතින් අපි බලමු මේක open කරන්න මොන වගේද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් CapCut එක වගේම මෙතන බලා ගන්න පුළුවන් trim video තියෙනවා, crop video, mega video, change speed තියෙනවා, ඊට පස්සේ rotate video, online music තියෙනවා, add music. ඊට පස්සේ අපි බලමු මෙතනින් ගියාට පස්සේ ඉතින් මේකේ වීඩියෝ එක එඩිට් කරගන්න තමයි තියෙන්නේ. මම ඔයාලට පෙන්නන වීඩියෝ එක එඩිට් කරගෙන ඉතින් මම මේ විදියට මගේ එක වීඩියෝ එකක් මෙතන දාගත්තා. බලමු මේක එඩිට් කරලා අපි කොහොමද දෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලන්න එඩිට් තියෙනවා යටින්ම මෙතන තියෙනවා ෆ්ලිප් කරන්න. ඊට පස්සේ තියෙනවා මෙතන ෆිල්ටර් කියනවා adjust speed එක වැඩි කරගන්න අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ volume වැඩි කරගන්න ඒ වගේම crop කරගන්න පුළුවන්. animation දාන්න පුළුවන්. බලමු මේක ෆිල්ටර් මොන වගේද කියලා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්නවා මේකේ තියෙන ෆිල්ටර් ටික. ඔයාලට මෙතන effect උනක් දාගන්න පුළුවන්. අපි බලමු මේකේ effect මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේව download කරගන්න ඕන effect ටික. ඊට පස්සේ මෙතන තියෙනවා watermark. watermark අයින් කරන්න පුළුවන්. ඒ කියන්නේ watermark දාගන්න. ඒ කියන්නේ ඔයාගේ channel එකේ නම උනක් දාගන්න පුළුවන් watermark එක විදිහට photo එක. ඒ වගේම මෙතන තියෙනවා format. බලමු අපි මොකක්ද කියලා එක. මේකේ තියෙන්නේ ඔයා හදන වීඩියෝ එකේ size එක. ඒ කියන්නේ YouTube එකට TikTok එකට ඒ වගේ. ඊට පස්සේ තියෙනවා මෙතන audio එකක් add කරගන්න පුළුවන්. ඊට පස්සේ tags එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා මෙතන tags එකක් දාගන්න පුළුවන් add tag. ඊට පස්සේ මෙතන search කරන්න ඕන ඔයාගේ channel එකේ නම හරි වීඩියෝ එකට දාන title එකක් හරි මොකක් හරි එකක් දාගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න ඉතින් මෙතන අපිට පල්ලෙහා මෙතන දාගන්න පුළුවන් වීඩියෝ එකේම. ඊට පස්සේ මෙතන තියෙන ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. ඒ තියෙනවා අපි මෙතන අඩු වැඩිම කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වොලියුම් වැඩි කරගන්න පුළුවන් 200ට යනකම්. ඊට පස්සේ මෙතන යනවා කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ beauty කියලා තියෙනවා. අපි බලමු මොකක්ද කියලා. මේකේ තියෙන්නේ වීඩියෝ එකේ quality වැඩි කරගන්න. ඊට පස්සේ එහෙම කරලා ඔයාලට බලා ගන්න ඕන මෙතන export කියලා තියෙනවා. මෙන්න මෙතන උඩ. ඉතින් export කරාට පස්සේ මෙතන තියෙනවා ආයි 1080p. ඒ කියන්නේ මේකේ තියෙන pixel density එක වීඩියෝ එක quality අනුව මේක 4K වුණත් ඔයාලට මේක වැඩි කරගන්න පුළුවන් 4K දක්වා. ඊට පස්සේ මෙතන තියෙන bit rate. ඉතින් bit rate 40 දක්වා වැඩි කරගන්න පුළුවන්. ඉතින් YouTube කරන කට්ටියන් ගොඩක් වැදගත් වෙයි කියලා ඉන්නවා. ටික වීඩියෝ කරන කට්ටියටත් ගොඩක් වැදගත් වෙයි මේක මේ app එක. ඉතින් මේකේ මම ඔයාලට පෙන්නන්නම් මේක app එක කොහොමද download කරගන්නේ කියලා. ඉතින් ඔයාගේ Play Store එක open කරගන්න ඕන. ඒක open කරාට පස්සේ ඔයා මෙතන search කරන්න ඕන Super
ස්ටීඩියෝ. ඉතින් බලාගන්න පුළුවන් මෙතන වීඩියෝ එඩිටර් no watermark මේක කියලා. ඉතින් මේකේ අපි බලමු මේක ෆීචර්ස් මොනවද තියෙන කියලා. ඉතින් පල්ලෙහාට ගියාට පස්සේ මෙතන බලාගන්න පුළුවන් 4K දක්වා මේ වීඩියෝ හදා ගන්න පුළුවන්. ඔයාලට කැමති වීඩියෝ එකක්. ඉතින් මේකේ තියෙනවා ඇනිමේෂන්, ස්ටිකර් and ටැග්ස් කියලා. ඉතින් ට්‍රෙන්ඩින් ෆිල්ටර් ඉතින් තියෙනවා මේකේ. ඉතින් ඕව වීඩියෝ එක ෆොටෝ එක කියන්නේ මේකේ ගේමින් වලට හදා ගන්න පුළුවන් වීඩියෝ මේකේ. ඊට පස්සේ තියෙන මෙතන cool transient effect. ඒ කියන්නේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් අපිට. ඉතින් මෙන්න මේ ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ change background එකත් ඔයාලට background එක change කරගන්න පුළුවන් මේ app එක හරහා. ඊට පස්සේ මෙතන තියෙනවා trending music 2000ක් තියෙනවා කියලා තමයි මෙයාලා කියන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. අනික් කට්ටියන් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් SNX+ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා subscribe button නැති එක click කරන්න. ඉතින් අදට ගිහින් නම් නැවත අලුත් වීඩියෝ හමු. සුබ දවසක්.